ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ලකී බ්ලොග්ස් YouTube channel එකට. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා පැත්තෙන් තියෙන bell icon එකක් ටික් කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකක් ඔයාලා ළඟටම එතකොට ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් අපි යමු දැන් වීඩියෝ එකට. කතා කරන්න යන්නේ මෝටර රථයක් ධාවනය කරනකොට. ඒ කියන්නේ අපි මොකක් හරි මෝටර රථයකින් අපි ගමනක් යන්න හදනකොට මෝටර රථයේ ආරක්ෂාවට වගේම අපේ ජීවිතයේ ආරක්ෂාවටත් මෝටර රථයේ බලන්න ඕන දේවල් ටිකක් තියෙනවා. අපි ඒ ගමන යන්න කලින් මේ දේවල් ටික බලලා යන එකෙන් අපේ ජීවිතයට ලොකු ආරක්ෂාවක් ලැබෙනවා. මුලින්ම අපි මෝටර රථයේ ගමන යන්න කලින් අපි විනාඩි 10කට විතර කලින් අපි ඇවිල්ලා මෝටර රථයේ මේ පරීක්ෂා කරන්න ඕන දේවල් ටික පරීක්ෂා කරලා තියාගන්න එක හොඳයි. මුලින්ම අපි මෝටර රථයේ වටේම පොඩි රවුමක් දාලා අපි බලන්න ඕන මෝටර රථයේ සීරීම් තැලීම් මෙහෙම තියලා වෙලා තියෙනවද? මොකද අපි ඊට කලින් දවසේ රෑ කොහේ හරි පාක් කරලා එහෙම ඇවිල්ලා තිබුණොත් අපි දන්නේ ඒ වෙලාවේ අපේ වාහනේට මොන දේවල් වෙලා තියෙනවද, හීරිලා වගේ තියෙනවද, කොහේ හරි වැදිලා තියෙනවද කියලා අපි ඒක දන්නේ නැති නිසා ඒ ඔක්කොම හොයාගන්න පුළුවන් අපි මේ විදියට විෂුවල් ටෙස්ට් එකක් මුලින්ම වාහනේ වටේටම ගිහිල්ලා කරලා තිබුණොත්. ඊළඟට අපි බලන්න ඕන දොරවල් වල අපි ඩෝ වයිසර්ස් පාවිච්චි කරලා තියෙනවා නම් ඒ ඩෝ වයිසර්ස් හොඳට ඇදිලා තියෙනවාද, බුරුල් වෙලා තියෙනවද, ගැලවිලා වගේ තියෙනවාද, ඒවා බලන්න ඕන. මොකද අපි ගමනක් යනකොට මේවා බලන්න වෙන්නේ නැහැ අපිට. එතකොට අර ඩෝ වයිසර්ස් වලට හුලං එහෙම බදලා ඩෝ වයිසර් ගැලවිලා විසිවිලා යන්න ඉඩ තියෙනවා අපි ගමන යනකොට. ඒක නිසා ඩෝ වයිසර් හතරම හොඳින් පරීක්ෂා කරන්න ඕන. ඊට පස්සේ අපි ඒත් එක්කම අපි බලන්න ඕන මෝටර රථයේ රෝදවල, ටයර් වල හුලම් ප්‍රමාණය, ඒ වගේම ටයර් ගෙවිලා තියෙනවද, ටයර් වල කන්ඩිෂන් එක, කොටිම කිව්වොත් ටයර් වල කන්ඩිෂන් එක බැලුවොත් අපිට පුළුවන් දල අවබෝධයක් ලබා ගන්න මේ ගමන ගිහිල්ලා අපිට පුළුවන් මේ ටයර් වලින් හුලම් තියෙනවද නැද්ද කියන එකත් බලා ගන්න ඕන. එහෙම අපි රෝද හතරෙම ඒ හුලම් තියෙනවද, ටයර් ගෙවිලා තියෙනවද, යම් කිසි දෙයක් ඇනිලා තියෙනවද එහෙම කියලා අපිට ඒව බලා ගන්න පුළුවන්. ඊළඟට අපි ටයර් වලට හුලං ගහනකොට අපිට ටයර් හතරටම සමානව ගහන්න පුළුවන්, නැත්නම් ඉස්සරහ ටයර් දෙකට වෙනම, පස්සේ ටයර් දෙකට වෙනම ගහන්න පුළුවන්. ඒක නිසා මේ ඩ්‍රයිවර් සයිඩ් එකේ දොරේ පැත්තේ මේ විදියට සඳහන් වෙලා තියෙනවා අපි ඉස්සරහ රෝද වලට කොච්චර හුලම් ප්‍රමාණයක් යොදන්න ඕනද, පිටිපසු රෝද වලට කොපමණ හුලම් ප්‍රමාණයක් යොදන්න ඕනද, ඒ වගේම ටයර් සයිස් එක කොච්චර භාවිතා කරන්න ඕනද වාහනයට කියන එක මේ විදියට මැනුෆැක්චරර් විසින් මේ විදියට ඩ්‍රයිවර් සයිඩ් එකේ දොරේ පැත්තෙන් අපිට මේ විදියට දීලා තියෙනවා. හරි, අපි දැන් ඉතින් බැලුවනේ වාහනේ වටෙන් බලන්න ඕන දේවල් ටිකක් බැලුවා. දැන් අපි බලමු වාහනේ එන්ජින් රූම් එක ඇතුලේ අපි ගමනක් යන්න කලින් බලන්න ඕන මොනවද කියලා. ඒකට අපි මේ විදියට බොනට් කවර් එක මේ විදියට අන්ලොක් කරගන්නවා. ඊළඟට බොනට් කවර් එක අන්ලොක් කරගෙන අපි බලමු මොනවද බලන්න ඕන කියලා බලමු. බොනට් එක මේ විදියට අරගෙන බොනට් එකේ ලොක් එකත් අපි මේ විදියට දාගන්නවා. මොකද මේක සේෆ්ටි වෙන්න ඕන නිසා. ඊළඟට අපි මුලින්ම එන්ජින් එකේ එන්ජින් ඔයිල් කොපමණ තියෙනවද කියලා තමයි බලන්න ඕන. එන්ජින් එකේ එන්ජින් ඔයිල් කොච්චර තියෙනවද කියලා බලන්න නම් මෝටර රථය තියෙන්න ඕන සමතුලිත තැනක. ඒ කියන්නේ රෝද හතරම කන්දකත් වෙන්න බෑ, පල්ලමකත් වෙන්න බෑ. තනිතලා බිමක තමයි මෝටර රථය නවත්තලා තියෙන්නේ. ඒ වගේම එන්ජින් ඔයිල් ප්‍රමාණය බලනකොට
අපි එන්ජින් එක ස්ටාර්ට් කරලා තියෙන්නත් බෑ. එහෙම ස්ටාර්ට් කරලා තිබුණා නම් විනාඩි 5ක් විතර අපි මේක ඕෆ් කරලා තියලා තමයි මේ එන්ජින් ඔයිල් ප්‍රමාණය අපි චෙක් කරන්න ඕන. මේ විදිහට අපි මේ එන්ජින් ඔයිල් බලන්නේ මේක හරි ප්‍රමාණයට නොතිබුණොත් එන්ජින් එක ස්මූත් ක්‍රියා කරන්නේ නැහැ. එතකොට එන්ජිමට ලොකු හානියක් සිද්ධ වෙනවා. සමහර විට මේක අපි හයිවේ එක වගේ එක මේ විදිහට එන්ජින් ඔයිල් නැතුව ධාවනය කරලා තිබුණොත් මේක එන්ජින් එක සම්පූර්ණයෙන් ජීව කාලය නැති වෙලා යන තරමටම ලොකු ඩැමේජ් එකක් එන්ජිමට සිද්ධ වෙන්න පුළුවන්. මෙන්න මෙතනින් තමයි අපි මේ එන්ජින් ඔයිල් එකේ එන්ජින් තියෙන ප්‍රමාණය බලාගන්නේ. අපිට මේකට පිරිසිදු රෙදි කෑල්ලක් භාවිතා කරන්නත් ඕන. ඩිප් ස්ටික් එක එළියට ඇදලා අරගෙන ඩිප් ස්ටික් එකේ මුලින් පිහදාලා ඩිප් ස්ටික් එකේ මාක් දෙකක් සඳහන් වෙනවා. ඒකේ ඉහළම මාක් එකක් සඳහන් වෙනවා මැක්ස් ලෙවල් එක. ඒ වගේම ඊළඟට පල්ලෙහායින්ම සඳහන් වෙනවා පහලින් සඳහන් වෙනවා මයින් සෙක්ෂන් එක. ඒ කියන්නේ ඉහළම තියෙන්න පුළුවන් ප්‍රමාණයයි පහළම තිබෙන්න ඕන පුළුවන් ප්‍රමාණයයි. අපි මේකෙදී අඩුම ලෙවල් එකේ තියාගන්නත් බෑ, වැඩිම ලෙවල් එකේ තියාගන්න පුළුවන්. වැඩිම ලෙවල් එකට වඩා වැඩි වෙන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. ඔයිල් අනිවාර්යයෙන්ම මේ ප්‍රමාණයෙම තමයි තියන්න ඕනේ. මේ මෝටර තේ නම් හරියටම එන්ජින් ඔයිල් ප්‍රමාණය හරියම ඉහළ මාක් එකටම තමයි තියෙන්නේ. නිතරමක් බලද්දි ඩිප් ස්ටික් එක කෙලින් අතර තමයි තියාගන්න ඕන. මොකද මේ ඔයිල් ටික පල්ලෙහාට යනකොට අපිට හරියටම මිනුම ලබා ගන්න බැරි නිසා. ඩිප් ස්ටික් එකේ පල්ලෙහාට තියාගෙන අපි ඒක අර කූර ඇතුළට දාලා ඉවරලා බලලා අපිට එතකොට දැනගන්න පුළුවන් ඔයිල් කොපමණ තියෙනවාද කියලා. එතෙන්දී අඩුවක් තියෙනවා නම් අපි ඔයිල් දානවා. වැඩියක් තියෙනවා නම් වැඩියක් තියෙන විදියක් නැහැ. මොකද අපි වැඩිය දාන්න නැති නිසා. වැඩියක් තියෙනවා නම් ඒ ඔයිල් ටික අයින් කරගන්නත් ඕන. හරි, අපි දැන් එන්ජින් ඔයිල් ප්‍රමාණය බලලා ඉවර වෙලා අපි මේ ඩිප් ස්ටික් එක මේ විදිහට මෙතන ඇතුළට දානවා. දාලා ඉවරලා මේකේ තියෙනවා රබර් ග්‍රිප් එකක් හොඳට ෆිට වෙන්න. ඒ විදිහට සීල් වෙන්න හොඳට තද කරලා අපි ඊළඟට බලනවා බ්‍රේක් ඔයිල් ප්‍රමාණය කොපමණ තියෙනවද කියලා. බ්‍රේක් ඔයිල් කොපමණ ප්‍රමාණයක් තියෙනවද කියලා බලන්න බ්‍රේක් ඔයිල් රිසර්ව් ටැංක් එකේ ගහලා තියෙනවා මයින් සහ මැක්ස් කියලා ලෙවල් දෙකක්. මැක්ස් ලෙවල් එකේ තමයි බ්‍රේක් ඔයිල් තියෙන්න ඕන. ඊට වඩා අඩු වෙලා තියෙනවා නම් අපි ඒක ෆිල් කරලා දාන්න ඕන. ගමන යන්න කලින් අපි මේ විදිහට බ්‍රේක් ඔයිල් ෆිල් කරගෙනම තමයි යන්න ඕන. ඊළඟට අපි බලන්න ඕන මෝටර රථයේ තියෙන කූලන්ට් ප්‍රමාණය කොච්චර කූලන්ට් තියනවද කියලා. මෝටර රථයක කූලන්ට් ප්‍රමාණයත් මෝටර රථයේ ධාවනයට ඒ වගේම ආයු කාලයට ගොඩාක් වැදගත් සාධකයක්. එන්ජිම ධාවනය වෙනකොට මෝටර රථයේ එන්ජිම අධික ලෙස රත් වෙනවා. මේ රත් වෙන එක පාලනය කරගෙන මෝටර රථයේ ක්‍රියාකාරී උෂ්ණත්වයේ තියාගෙන ඉන්නේ මෙන්න මේ කූලන්ට් එක නිසා තමයි. මෙන්න මේ කූලන්ට් රිසර්ව් ටැංක් එකේ ෆුල් කියලා සඳහන් කරලා තියෙනවා. ෆුල් කියලා නැත්නම් F අකුර ගහලා තියෙනවා. අන්න ඒ ලෙවල් එකට කූලන්ට් ප්‍රමාණය තියෙන්න ඕන. මොකද ඒ ලෙවල් එකට වඩා අඩු නම් අපි එක්ක කූලන්ට් යොදලා තියෙන වාහනයක නම් කූලන්ට් යොදන්න ඕන. එහෙම නැත්නම් වතුර යොදලා තියෙන වාහනයක නම් අපි ඒකට වතුර දාලා ෆිල් කරලා තියෙන්න ඕන. ඊළඟට අපි බැටරිය බලනවා නම් බැටරියේ ටර්මිනල් දෙකම හොඳට තද වෙලා තියෙන්න ඕන. ඒ වගේම බැටරියේ මාක් එකක් තියෙනවා. charge කරන්න ඕනද, හොඳ තත්ත්වයේ තියෙනවද, ඩෙඩ් වෙලාද කියලා ඒක බලන්න ඕන. බැටරිය කොළ පාටට තියෙනවා නම් අපි charge කරන්න ඕනේ නැහැ. බැටරිය සුදු පාටට තියෙනවා නම් අපි මේක charge කරන්න ඕන. ඊළඟට ප්‍රධාන සාධකයක් වගේ තමයි අපි දුර ගමනක් යනකොට නම් අපි මෙන්න මේ මෝටර රථයේ තියෙන වින්ඩ්ෂීල්ඩ් වොෂර් කියන සාධකය බලන්න ඕන. මොකද මේකේ අපි වාහනේ ධාවනය කරන අතරතුරදී අපි වීදුරුව මේ පිහිදා ගන්න උවමනා වුණොත් අපි මේකේ වතුර නැතුව වීදුරුව පිහිදාන්න ගියොත් ඒකේ දූවිලි වැලි කැට වගේ තිබිලා වයිපර් එකේ කැපිලා වීඩ් ස්ක්‍රීන් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා අපි මෙන්න මේ
වතුර කියන සාධකය වින්ඩ්ෂීල්ඩ් වොෂර් කියන වතුර සාධකය හොඳට බලා ගන්න ඕන. ඊළඟට තමයි අපි මේකේ මේ ඩ්‍රයිව් බෙල්ට් දෙකත් සාමාන්‍යයෙන් දල වශයෙන් අපි බලන්න ඕන. මොකද ඩ්‍රයිව් බෙල්ට් දෙකේ යම්කිසි paludu වීමක්, කැඩීමක්, ගෙවීමක් වගේ තිබුණොත් අපි දුර ගමනක් වගේ යන්න බලාපොරොත්තු වෙනවා නම් මේ දුර ගමන අතරතුරේදී මේක කැඩෙන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඒක නිසා අපි දල වශයෙන් බලනවා මේ බෙල්ට් දෙක හොඳින් තියෙනවද කියලා. අපිට 100%ක්ම මේක නිවැරදිවම බලන්න බෑ. සාමාන්‍යයෙන් ගෙවිලා වගේ තියෙනවා නම් අපි මාරු කරගන්න මේ ගමන ගිහිල්ලා ඇවිල්ලා මාරු කරන්න පුළුවන්ද, ගමන යන අතරතුර මාරු කරගන්න පුළුවන්ද කියලා පොඩ්ඩක් අපි බලනවා. ඊට අමතරව මේ එන්ජින් රූම් එක ඇතුලේ අපිට පවර් ස්ටීරින් පම්ප් එකක් තියෙනවා නම් අන්න ඒකෙත් ඔයිල් බලා ගන්න ඕන. මේ මෝටර අතේ නම් මේක බව දකින්න ලැබෙන්නේ නැහැ. මොකද මේ මෝටර අතේ ඉලෙක්ට්‍රික් පවර් ස්ටීරින් තමයි තියෙන්නේ. ඊට අමතරව අපි මේකේ හෝස් කැඩලා තියෙනවාද, වයර් මීයෝ කපලා තියෙනවාද ඒව බලන්න ඕන. පෙට්‍රල් එන ට්‍රොටල් බොඩියට පෙට්‍රල් එන ලයින් දෙක පොඩ්ඩක් බලන්න ඕන. කූලන්ට් යන ලයින් එකේ පොඩි ඩැමේජ් තියෙනවද, ඊළඟට කූලන්ට් රේඩියේටරේට එන එන්ජිමේ ඉඳන් රේඩියේටරේට එන ලයින් එකේ මොකක් හරි ඩැමේජ් එකක් වෙලා තියෙනවද, කූලන්ට් ලීක් එකක් තියෙනවද, ඊළඟට ඒ වගේම හෝස් එකක් තියෙනවා මෝටර අතේ යට එන්ජිමට යන කූලන්ට් ලයින් එක අන්න ඒ බටෙත් බලන්න ඕන පොඩි ලීක් එකක් තියෙනවද කියලා. ඊළඟට මෙන්න මේ තර්මොස්ටට් වෑල් එක ගාව තියෙනවා, එතනත් තියෙනවා බට දෙක සෙට් වෙනකොට එතනත් පොඩි ඩැමේජ් තියෙන්න පුළුවන්, කටවල් සවුත්තු වෙලා. ඒ වගේව හොඳට බලා ගන්න පුළුවන්. ලීක් එකක් තියෙනවා නම් මෝටර අතේ යට පේන්න තියෙනවා. ඊළඟට අපි එන්ජින් රූම් එක බලලා ඉවරයි. ඉතින් ඔයාලා අද මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, දැනුම ෂෙයා කරගන්න, මගේ වීඩියෝ එක ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක ගැන හොඳ නරක පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම නිරෝගී සුබ අනාගතයක් වේවා.